දැන් මං කොහොමද තෙල් ගේන්නේ? ඒක ආනං ආණ්ඩුව ඉදිරියවත් තෙල කියන්න ඕනි එක්ක අපේ බද්ද අයින් කරන්න. එහෙම නැත්නම් අපි සානාධාරයක් දෙන්න. මේ දෙකේ එකක්වත් වෙන්නේ නැත්තම් බැංකුවලින් ණය ගන්නත් බැරි නම් ආණ්ඩුවෙන් සානාධාරයක් දෙන්නෙත් නැත්තම් තෙල් මත දින බදු අයින් කරන්නෙත් නැත්තම් කොහොමද මං තෙල් ගේන්නේ? මට කියලා දෙන්න ක්‍රමයක් මං ලෑස්ති ඒ ක්‍රමයට කරන්න. නෑ අපිට හිතෙන්නේ ඇත්තටම තෙල් සංස්ථාව ආණ්ඩුවේ නෙමෙයි කියලා වගේ. එහෙමද දන්නෙත් නැහනේ. ඩීසල් කොච්චර දවසකට ලංකාවේ තියෙනවද? පෙට්‍රල් කොච්චර දවසකට ලංකාවේ තියෙනවද? විශාල වශයෙන් අඩු වීමකට ලක් වෙලා තියෙනවා. දැනට අපි ගාව මෙට්‍රික් ටොන් 22000ක් තියෙනවා ඩීසල්. දවස් 4කට විතර ප්‍රමාණවත් ගාණක් තියෙනවා. හෙට හවස නැව පැමිණීමට නියමිතයි. ඉතින් දවස් 4කට තියෙනවා නම් මෙහෙම පෝලිමක් ඇති වෙන්නේ කොහොමද? වෙන රුපියල් 1000ක නම් ඉන්ධන මිලදී ගත්තේ අද 7-8000ක මිලදී ගන්නවා. සමහර කට්ටිය මන් දාර මන් කිව්වා අපේ මන්ත්‍රීතුමෙක් කියලා ගෙදර ගිහලා බැරල් එකක් පුරව ගන්නවා කියලා. මේ ප්‍රශ්නේ නිසා අපි දැන් තීරණය කරලා තියෙනවා අපි දවසකට මෙට්‍රික් ටොන් උපරිමේ 5000යි ඊළඟට මං හිතන්නේ හෙට ඉඳන් 3000යි අයනාදී වශයෙන් අපි සීමා කරලා තමයි නිකුත් කරන්නේ. ඉතින් නැවකුත් එනවා නම් හෙට 3000ක් කර නඩු කරන්නේ. හැබැයි දැන් මේ එන නැවට අපි ගෙවීම් කළා නැහැ. නායවර ලිපිය විවෘත කරලා නැහැ. එතකොට සාමාන්‍යයෙන් වෙන රට වෙන වෙනදරන් තත්ත්වයේ නායවර ලිපිය විවෘත කරන්නේ නැත්නම් තෙල් නැවට පටවන්නේවත් නැහැ. දැන් හෙට දවසේ ඇතුළත අපි නායවර ලිපිය විවෘත කරගත්තේ නැත්නම් චතුර අනිද්දා තෙල් ලැබෙන්නේ නැහැ. මහා බැංකුව තෙල් සංස්ථාව තවදුරටත් ණය දෙන්න එපා කිව්වෙක් ගැන මහා බැංකුව අධිපතිතුමා මම එතුමා ඒ ගත්ත තීන්දුවට මම එකඟයි. මොකද මේක මෙහෙම කරන්න බෑ. මෙහෙම කරන්න බෑ. මොකද මේ බැංකු දෙක අස්ථාවර වුණොත් ඒක මේ රටේ තෙල් ලිගය තියෙනට වඩා භයානකයි. එකෙනි ඉස්සරහට මීට වඩා අමාරු තත්ත්වයක් තියෙනවා. හිතට එකඟ වෙහුවා. මාර්තු මාසේ අග සිට අප්‍රේල් අග දක්වා කාලය. යම් සහන කාලයක් වෙයි. අපායේ ඉන්ටර්වල් වගේ යම් සහන කාලයක්. අපිට තෙල් ගේන ප්‍රශ්නේ ලුකුම් ප්‍රශ්නේ ආණ්ඩුවට තියෙන. මොකද ඩොලර් මිලියන 400ක් වගේ වැය වෙන කාර්යයේ තියෙන තෙල්. ඒ සඳහා ඉන්දියානු ණය පාසුකමේ සති 5කට මාර්තු අන්තිම සතියේ සිට අප්‍රේල් අග දක්වා සති 5ට ඉන්දියානු ණය පාසුකමෙන් ඒ ටික ගන්න පුළුවන්. ඊළඟට ආහාර ඖෂධ මිලදී ගන්න ඩොලර් බිලියනයක් හම්බෙනවා. එතකොට මේ අප්‍රේල් අග වෙනකන් කාලය යම් සාන කාලයක් වේවි. ඊට පස්සේ මේ මුකුත් නිශ්චිත වැඩපිළිවෙලක් නැතුව ආනයන කළමනාකරණය ගැන අපනයන ආදායම් වැඩි කරගන්න මේ නිසි කළමනාකරණයක් නැතුව අපි දැන් ණය විතරක් ගත්තා. වසරක් ඇතුළත වගේ ගෙවන්න ඕනේ. දැන් මේ අපි දැන් මේ ගන්න ඉන්දියාවෙන් ගන්න ණය පාසුකමත් ඉන්ධන මිල දී ගැනීම සඳහා ලබන අවුරුද්දේ මාර්තු මාසේ අපි ආපහු ගෙවන්න ඕනේ. එතකොට මේ අවුරුද්දේ ණය විතරක් ගෙවන්න තියෙන ඩොලර් බිලියන 7ක්. අපිට වේලාසන ළඟපාත විසඳුමක් නැහැ කියන එක. ඩොලර් හිගේ නැතික වුණොත් තෙල් හිගේ නැති වෙනවා. හැබැයි අද අපි කතා කරන චතුර තෙල් හිගය විදුලි කප්පාදුව ගෑස් හිගය ඖෂධ හිගය සිමෙන්ති හිගය යකඩ හිගේ මේකක්වත් නෙවෙයි හිගේ ඩොලර් හිගේ තමයි හිගේ. ඒතකොට ඩොලර් හිගේ විසඳන ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි හරි කොහෙන් හරි දැවැන්ත ණය පාසුකම් ගන්න එක ක්‍රමයක්. හැබැයි තව එකක් තියෙනවා. ඔබ දන්නවද ගිය අවුරුද්දේ අපේ ආනයන වියදම ඉතිහාසයේ ලොකුම ආනයන වියදම් වලින් එකක් ඩොලර් බිලියන 21ක්. ඒතකොට ඩොලර් බිලියන 21න් තෙල් වලට ගිහිල්ලා තියෙන්නේ ඩොලර් බිලියන 2.8යි. එතකොට මහ බැංකුවේ විශ්ලේෂණය අනුව අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ සඳහා වියදම් කළ තියෙනවා ඩොලර් බිලියන 6ක්. ඒක ඇතුලේ පානීය ජලය මේ වතුර උතුරන රටේ පානීය ජලය ගෙනලා තිනවා. කවුද මට කුරක්කනුත් තිබ්බා කියලා. එතකොට ඇපල් මිදි දොඩම් ඇව්වම කියන්නේ අව සංචාරකයන් මේවා ඇපල් මිදි ඉල්ලනවා කියලා. මේ සංචාරකයා ඇවිල්ලා රෑ පැය 4ක් කළුවරේ නම් ඉන්නේ. එයාට රට බලන්න යන්න ඉන්ධන නැතුව හෝටලෙට වෙලා තමන්ගේ නිවාඩුව ගත කරන්න වෙනවා නම් ඒ සංචාරකයා ආයි ලංකාවට එන්නේ නැහැ. එහෙනම් අපි ප්‍රමුඛතාව අඳුර ගන්න අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ 600ක් හඳුනගෙන මේවැය ආනයනේ අධෛර්යමත් කරන්න. හැබැයි තාම ඒ පියවර අරගෙන නැහැ. ඒ නිසා තමයි මම ප්‍රශ්න කරන්නේ. ඇපල් කාලා කළුවරේ ඉන්නවද? පිට රටින් ගෙනාපු වතුර බීලා තෙල් නැතුව ගමන් යන්න බැරුව හිරවේ ඉන්නවද කියලා මේ රටේ ජනතාවට තීන්දුවක් ගන්න වෙයි. මහා ව්‍යසනයක් හමු වෙන්නේ. අපි අද මූණ දී සිටින අර්බුදය කොටි ත්‍රස්තවාදයට වඩා භයානකයි.